හෙලෝ කොහොමද යාළුවනේ ෆැෂනාට් YouTube channel එකට ඔයාලව හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉස්සෙල්ලාම කියන්න ඕනේ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. පළවෙනි එක තමයි මේක මගේ first video එක. ඒ වගේම මම හිතුවා ඉස්සෙල්ලාම මම රෙදි ගන්නේ කොහින්ද කියලා ඔයගොල්ලන්ට කියන්න ඕනි කියලා. සාමාන්‍යයෙන් නම් මම කොළඹ යන්නේ නැහැ. මම ඉන්නේ කිරිබත්ගොඩ හින්දා මට ළඟම තැනක් තියෙනවා කොළඹ වගේම ඕන තරම් ගන්න පුළුවන් රෙදි. මෙතනට ගියොත්. ඉතින් මම හිතුවා ඔයාලත් දැනගත්තා නම් හොඳයි කියලා. මොකද මහාන දේවල් තමයි මම මගේ වීඩියෝ එකෙන් හුඟක් වෙලාවට ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. මහුන් ගැන මම වැඩියෙන්ම දන්න සබ්ජෙක්ට් එක හින්දා ෆැෂන් ගැන. ඉතින් මේ මම රෙදි ගන්න යන්නේ ඔයාලට පේනවා ඇති දැන් මේ වීඩියෝ එකේ. මම යන ගමන් ඉන්නේ. රෙදි තියෙන්නේ මල්වාන කරාබුගස් හන්දිය. මෙතන හුඟා කඩ තියෙනවා. ඕන තරම් රෙදි තියෙනවා. හැම જાතියෙම රෙදි තියෙනවා. ඔයගලන්ට ගිහිල්ලා කැමති විදිහට තෝරගන්න පුළුවන්. ගිහිල්ලා ගන්න බැරි නම් හුඟක් ඒගොල්ලන්ගේ shops තියෙනවා. online delivery කරනවා. online ඒගොල්ලන්ගේ Facebook page, Instagram page වලට ගිහිල්ලා ඔයාලට ඕන රෙදි select කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ රෙදි තියෙනවා. ගණන් අඩු රෙදි තියෙනවා. ගණන් වැඩි රෙදි තියෙනවා. කැමති විදිහකට තෝරගන්න පුළුවන්. හුඟක් වෙලාවට මහාන අය ඉන්නවා නම් online orders කරන අය ඉන්නවා නම් කොළඹට අමතරව මහරගමට අමතරව යන්න හොඳම තැනක් තමයි මල්වානේ. ඉතින් මමත් ගියා. මොකද මට රෙදි වගේක් ගන්න තිබුණ හින්දා. මේ දැන් පෙන්නන තැන තමයි එතනින් තියෙන ලොකුම ස්ටෝර් එක. ඒක ගොඩාක් ඉඩ තියෙනවා. සෙනග ගොඩකුත් නැහැ සාමාන්‍යයෙන්. ඕන තරම් රෙදි තියෙනවා ගන්න හැම જાතියෙම. විස්කෝස් තියෙනවා, ලිනන් රෙදි තියෙනවා, ලිනන් printed. එතකොට party frocks වලට ගන්න වැලන්ටිනා වගේ රෙදි. ඒ වගේම තව ගොඩාක් දේවල් තියෙනවා. සමහර රෙදි වල නම් මම දන්නෙත් නැහැ. හුඟක් ඒවා තියෙනවා. ඔයගලන්ට බලලා හොඳට තෝරගන්න පුළුවන්. හැම කඩේකම වගේ හැම જાතියෙම රෙදි තියෙනවා. ඉතින් මම කැමති මම මේ වීඩියෝ එක කරන්න හිතුවා ඔයාලටත් කැමති නම් ගිහිල්ලා ගන්න පුළුවන්. මම මේ රෙදි වල පින්තූරත් ටිකක් දාලා තියෙනවා. මේ වීඩියෝ එකේ description box එකේ මම දාන්නම්. මොන වගේ කඩවල නම් තියෙනවා. ඒ කඩවල නම් එතකොට ඒගොල්ලන්ගේ contacts numbers මළඟ තියෙනවා. මම ඔයගලන්ට දාන්නම්. ඉතින් මම හිතනවා ඉස්සරහට ඔයගොල්ලෝ මාත් එක්ක එකතු වෙලා ඉඳී කියලා. ෆැෂන් ගැන දැනගන්න, ඒ වගේම මහුන් ගැන දැනගන්න ඉස්සරහට තව වීඩියෝස් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හිතකම් ඕගොල්ලන් මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඒ වගේම share කරන්න, like කරන්න.